දැන් උතුරු පළාත් සභාවේ දේශපාලන අධිකාරියට ඕන මේක දේශ සීමා ප්‍රශ්නයක් බවට පරිවර්තනය වෙන උතුර ඉල්ලනවා එයාලා. නැගෙන හිටින ඉල්ලනවා ඩිෂාඩ් බදු දිල්ලා. මෙහෙම බෙදුණොත් මොකද වෙන්නේ කියන්නේකෝ? දැන් දෙමළම අපිට සිංහල මිනිස්සුන්ට කියනවා එන්න එපා කියලා උතුරේ පදිංචි වෙන්න. ගයක් හදන්න එපාලු. කිසිමයක් ගේන්න තියන්න දෙන්නේ නැහැ. මොකක්වත් නැහැ. මෙහෙන දෙමළ මිනිසුන්ට අපි ගගහ කිව්වොත් තොපි බලයව් මේ උතුරට මෙහෙ ඉන්න බෑ කියලා. රටේ රටේ මොනතරම් අවාසනාවන්ත තත්ත්වයක් ඇත්ද? ඒක නිසා උතුරත් වැඩකුත් නැහැ. ඩක් නැගෙනහිරත් වැඩකුත් නැහැ. මොකක්වත් නැහැ. මේ එකට කාලා බීලා ඉඳපු මිනිසුන් අපි ඔක්කොම මේ මනුස්සත්වයේ නාමයෙන් මේ බෙදීම දේශපාලඥයන්ගේ බඩගෝස්තර වාදී වෙනුවෙන් මේ බෙදීම් ඇති කරන්නේ. උන්ට බලේ ඉන්නනේ. ඒකනේ පුතා තත්ත්වේ. උතුරු පළාතේ මහ ඇමතිවරයා ඇතුළු මේ දේශපාලන අධිකාරියට ඕන වෙලා තියෙන්නේ එයාලගේ බලය රැකගන්න. නැගෙනහිර පළාතේ ඉන්න දේශපාලන අධිකාරියට ඕන තියෙන්නේ ඒගොල්ලන්ගේ බලය රැකගන්න. ඒක නිසා මේ සමාජය බෙදෙනවා. දෙතියෙම නැතුව අපි එකට ඈ අපි තයි පොංගල් එකට අපි මොනවද මේ මොනවද හදන්නේ? පොංගල් කමු. සිංහල අවුරුද්දට වා කිරිපත් කමු ඔයගොල්ලෝ. එහෙමනේ ඈ මුස්ලිම් මිනිස්සුන්ගේ වටලප්පන් කෝපි අපි කනවා. අපේ මිනිස්සුන්ගේ කැවුම් ගෙඩි ඒ මිනිස්සු කනවා. මිහින්න ජන සමාජයක් නිර්මාණය නොකර මේ කෙහෙල් මල මේ මගුල කරන්න බෑනේ. අර නැගෙනහිර පළාතට අර විදේශන හිටපු මහාධිකරණ මිනිස්සු වරේ ගොන් අලියට මේ ලෝක මොලයක් නෑ.